8 දෙනෙක් විතර නැග්ගා පැලකට බියර් බොන්න. ඔය පන්ති කට් කරලා යනවනේ තැන් තැන් වල. ඔය ගල්පොත් එහෙම යනව නේද මේ? නෑ, යනවා යනවා. කොල්ලොත් යනවා කෙල්ලොත් යනවා, ගල බොඩ අනම් මනම් හැමතැනම යනවා. ගිහිල්ලා පැලෙන් බහිනකොට අන්තිමට හිටපු කොල්ලා වැටුණා. අපි පොඩි හාමුදුරුවෝ කෙනෙක්ගේ මල්ලි කෙනෙක්. සුසුම්නාව කැඩුණා. දැන් ඉතින් පල්ලෙහා පණ නෑ. පහුගිය දවස්වල ගෙදර යනකොට රෝද පුටුවේ ඉන්නවා, මුත්‍රා පැකට් එක ගහගෙන, බටේ ගහගෙන. තාත්තා කියනවා අර හිටපු කොල්ලෝ සේරම බැඳලා රස්සා කරනවා ළමයි ඉන්නවලු. මගේ එකා අපි දෙන්න ඉන්නකම් බලාගනිලු, ඊට පස්සේ මොකක් වෙයිද දන්නේ නෑලු. පැහැදිලිද මං කියන එක? මත්ද්‍රව්‍ය පාවිච්චි කරන දරුවන්ට කියන්නේ මොකක් හරි වුණාම අම්මයි තාත්තයි විතරයි. ඒ මොක නැතත් මොකක් හරි වුණාම අපි විඳවන්න ඕන. අපි දුක් විඳින්න ඕන. ඒ නිසා සත්පුරුෂ දරුවනේ, ආදරණීය තරුණ මහත්තුරුන්ට කියන්නේ ඔය විෂ මත්ද්‍රව්‍ය වලින් සම්පූර්ණ මිදෙන්න. කරනවා නම් නවත්තන්න. ජීවිතය හොඳට හදාගන්න. දළදා හාමුදුරුවන්ගේ පිහිටෙන් තරුණයන්ගේ සිත් වලින් මත්ද්‍රව්‍ය වලට.